අපේ සමිතියේ අපේ සංවිධානයේ අනුශාසිකා අපේ නියාන්ත්‍රික අභිරක්ෂක මහත්මිය වගේම අපිට ලොකු සහයෝගයක් ලබා දුන්නා මේ වැඩේදී අපේ රාජා මහත්මයා ඇතුළු දෙමව්පියන් ගැනද මා අද තරුණයන් අවසරයි. මුලින්ම මම කෙටියෙන් කියන්නම් අපේ සංවිධානය පටන් ගත්තේ ඇත්තටම දිලීප් මහත්මයා මැතිතුමාගේ කටයුතු වලදී. ඒ කියන්නේ අපි එතුමා වෙනුවෙන් අපි සමාජ කටයුතු ගොඩක් කළා. ඒකෙන් තමයි මම සංජය හඳුනාගත්තේ මීට අවුරුදු 6කට කලින්. අපි පෞද්ගලිකව අපි සමාජ වැඩ කටයුතු කරා. නමුත් අපි නිල වශයෙන් මේ වගේ සංවිධානයක් පටන් ගන්න මෙතුමාව පූර්වාදර්ශයට අරගෙන තමයි අපි සමාජ වැඩ කටයුතු අපි සිදු කරන්නේ. ඉතින් මේ වගේ පෙබරවාරි කියන්නේ එතුමා ඝාතනය වෙච්ච මාසේ. දැන් අවුරුදු 38ක් වෙනවා පෙබරවාරි 16 වෙනිදාට. ඉතින් අපි හැම අවුරුද්දෙම එතුමා වෙනුවෙන් අනිවාර්යයෙන්ම සිහි කරලා මේ වගේ සමාජ කටයුතු වැඩ කටයුතු කරනවා. ඒ වගේම අපි මාසෙන් මාසෙට අපිට පුළුවන් විදිහට අපි සමාජ වැඩ කටයුතු කරනවා. අපි දේශපාලන.